ඉතාමත් දක්ෂ තරඟකරයෙක් තරඟකරුවෙක් හොඳ ගායකයෙක් අපේ ලංකාවට ඉදිරියේදී බිහි වෙනවා ඒ තමයි පැතුම් සුබපතනා 105 මනාපය අද නෙමෙයි මා හිතනවා විශේෂයෙන්ම පාලුසුසානේ ගීතේ ඉතාම සම්සුන් ලෙස සංයමයෙන් මේ ගීතය ගායනා කළා මා හිතනවා ගීතේ තියෙනට උන හැඟීම් ආදී ඉතාම හොඳින් ඔබ ගායනා කළා අනිත් ගීතයත් මා හිතනවා හොඳින් ගායනා කළ ඔබ තරුණයා තරඟකාරී ගැයීමක් ඔබට සුබ පතනවා 105 මනාපය නැත අද විනිශ්චය මණ්ඩලයේ 105 මනාප ලබා දීමේ වැලකී සිටනවාද කොහොමද පැතුම් පළවෙනි ගීතේ ඉතාමත් හැඟීම් බරව ගායනා කළා මොකද ඒ ගීතේ ඇතුලේ තියෙන ඒ අදහස තව කෙනෙකුගේ හදවතට දැනෙන්න නම් හරියටම ගායනා කරන්න ඕනේ මං හිතනවා ඔබ ඒක හරියටම කරා කියලා හැඟීම් තමයි ගීත ඇතුලේ තියෙන්නේ. ඒක පැතුම්ට සාමාන්‍ය සුපුරුදුලයක්. ඉතින් ඒක හොඳින් කෙරුණා. දෙවෙනි ගීතය සහ තුන්වෙනි ගීතයත් ඉතාමත් හොඳට ගායනා කළා. අර තමිල ගීත අවසන් එක තව ටිකක් දිගට තිබුණා නම් කියලා හිතුණා. මොකද මේ එක පාට් ඉවරුනේ අපරාදි කියලා හිතුණා. කෙසේ නමුත් ගීත තුනම ඔබ හොඳින්ම ගායනා කරා. මම දෙනවා මගේ 105. ඔව් මෙන්න අද දවසේ ප්‍රථම 105 මනාපය හිමි කරගන්නවා පැතුම්. පැතුම් පළවෙනි ගීතේ ඉතාමත්ම හැඟීම් බරව ගායනා කරා as usual beautiful voice දෙවෙනි ගීතයත් තුන්වෙනි ගීතයත් හොඳ තරඟකාරී ලෙස ඔබ ගීත ඉදිරිපත් කරා හොඳ ගායනාවක් overall job well done all the best thank you madam 105 මනාපය අද නොවේ දරණා dream star